ඔය සයිඩ් එකටයි ඔය සයිඩ් එක කිලි වුණා. දැක්කම බහුතර තැන්පත්කරුවන් මේගොල්ලන්ට මේ පිළිබඳව තමන්ගේ කැමැත්ත කැමැත්ත ප්‍රකාශ කරයි. ඒක හේතුව කරන්නේ නැත්නම් තමයි ඒගොල්ලන්ට වැඩි බොරක්. මොකද ඒකට හේතුව කිසිම කෙනෙකුට දැන් මම දන්නේ නෑ, මට ඔබලා කලින් ආමන්ත්‍රණය කරන්න තිබ්බා නම් මේ වගේ මේකට මම කියනවා ඕන ඔක්කොමලා ටික රෙජිස්ටර් පෝස්ට් එකේ ෆොටෝ කොපි එකක් තියාගෙන පෝස්ට් කරලා යවන්න ඔක්කොමලා ටික මේ මොනවද තමන්ගේ කැමැත්තද අකමැත්තද. එහෙම වුණා නම් අපි ගිහිල්ලා අනිත් පැත්තට ගිහිල්ලා කියන්න බෑ. බෞද්ධනේ අපි කිව්වා එපා. දැන් මෙතන මේ තත්ත්වෙදි කිසිම විදියකට බෑ, නෛතිකව නීතිමය පැත්තෙන් අපිට තර්ක කරන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඇත්තටම බහුතරය මේකට අකමැති වුණාද කැමති වුණාද? මොකද ඒක හේතුව මේගොල්ලෝ මේකේ මේ ලිපිය සකසලා තියෙන්නේ වැඩිපුර ඉතාම කුඩා ප්‍රමාණයක් විතරක් මේකට මේ රෙස්පොන්ස් කරන්න. ඒ කියන්නේ උත්තරයක් ආපහු දුන්නා නම්